ඔකල් සාදරෙන් පිළිගන්නවා රුමී ශ්‍රී ලංකා YouTube channel එකට. මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ app review එකක් ගැන. මේ app එක ඉතා සුවිශේෂී app එකක්. ඔයා phone එක charger එකට ගන්නවා කියලා හිතන්න. කවුරු හරි ඇවිත් ඒක charger එකෙන් ගලවනවා. එතකොටම phone එක එලාම් කරන්න පටන් ගන්නවා. ඒ වගේ මේ app එක on කරලා ඔයා phone එක කොතනක හරි තියෙනවා කියලා හිතන්න. කවුරු හරි ඇවිත් ඔයාගේ phone එක අතර ගන්නවා. ඒත් සමගම මේක එලාම් කරන්න පටන් ගන්නවා. මේ වගේ ඔප්ෂන් මේක තියෙනවා. ඒ වගේම ඔයාගේ ෆෝන් එක තොර සතුරකින් වුණත් ආරක්ෂා කරගන්න පුළුවන් මේ ඇප් එක කරහා. හරි, අපි වැඩි විස්තර කතා කරමු මේ වීඩියෝ එකෙන්. හරි අලුවනේ, එහෙනම් අපි දැන් වැඩේ පටන් ගමු. මම මුලින්ම මේ විදිහට ප්ලේ ස්ටෝර් එකට යනවා. ප්ලේ ස්ටෝර් එකට ගිහින් සර්ච් කරගන්නවා ඇන්ටි ටෙත් එලාම් කියලා. එහෙනම් සර්ච් කරගත්තාන් පස්සේ සර්ච් රිසල්ට් එකේ මට මේ විදිහට ඇන්ටි ටෙත් එලාම් කියලා මෙන්න මේ දෙවෙනි අර තියෙන ඇප් එක හොඳටම තියාගන්න. මේ ඇප් එක ගන්න ඕනේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකයි කමෙන්ට් බොක්ස් එකේ දාලා දෙන්න. මම මේ ඇප් එක මේ විදිහට ක්ලික් කරනවා. මේ ඇප් එක මේ වෙනකොටත් මම ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන් ඉවරයි. ඔයගොල්ලෝ මෙතනින් ඉන්ස්ටෝල් කියන එක තියෙනවා, ඉන්ස්ටෝල් කියන එක දෙන්න. මේ ඇප් එක 4.5ක රේට් එකක් තියෙනවා, මිලියන 5ක් ඩවුන්ලෝඩ් තියෙනවා. එහෙනම් වැඩි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. යූස්ෆුල් ඇප් එකක්. මම මේක අවුරුදු ගානක නම් පාවිච්චි කරපු ඇප් එකක්. මම මෙතන මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් වෙද්දී අතර 10ක් 15ක් විතර මේ විදිහට ලෝඩ් වෙයි. නිකම්ම ඔයගොල්ලොන්ගේ Google account එකක් මකට කනෙක්ට් වෙයි. හරි, ඇප් එක ලෝඩ් වුණාන් පස්සේ මේ විදිහට terms and conditions ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් මෙන්න මෙතනින් okay කියන එක දෙන්න ඕනේ. මම මේ විදිහට okay කියන එක දෙනවා. දුන්නාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් charging motions ආදී මේ වශයෙන් තුනක් දීලා තියෙනවා. මේක charging mode එක තියෙද්දි කියන ෆෝන් එක charge කර ගහලා තියෙද්දි කවුරුහරි charger එක ගැලවුවොත් මේක එලාම් කරන්න හදන්න පුළුවන්. ඒ වගේම charger එකට ගහන්න නැතුව ඔයා මොකක් හරි තැනකින් ෆෝන් එක තියලා යනවා කියලා හිතන්න. එතකොට කවුරුහරි ෆෝන් එක අතර ගත්තොත් motion එක කියන ෆෝන් එක හෙලවුනොත් ටක් ගාලා මේක එලාම් කරනවා. එතකොට හොරෙක් වුණත් ඔයගොල්ලෝ ෆෝන් එක හොරකම් කරන්න වගේ යනවා නම් ඔයගොල්ලන්ට ටක් ගාලා ඒක බැලෙමිට හැකියාව ලැබෙනවා. මම මෙතන මේ charging කියන එක මම මෙහෙම ක්ලික් කරනවා. ක්ලික් කරන පස්සේ තාම මම මේකට පෙන්න එකක් දාලා නැහැ. මොකද මේක එලාම් කරන්න පටන් ගත්තාන් පස්සේ අනිවාර්යෙන් ඒ අපි දුන්න පෙටන එක හරි පින් එක හරි ගහනකම් ඒක එලාම් කරනවා. එහෙනම් මෙතනින් මොකක් හරි කැමති පින්යක් ඔයගොල්ලන්ට සිලෙක්ට් කරගන්න පුළුවන්. පෙටන් හරි පින් හරි මම මේ විදිහට නිකන් පෙටන් එකක් දෙන්නම්. දීලා මෙතන කන්ෆර්ම් කන්ටිනියු කියන එක දෙනවා. දීලා ආයෙ ඒකම ගහන්න ඕනේ. ඒකල්ලා කන්ෆර්ම් කරන මේ විදිහට. කන්ෆර්ම් කරන් පස්සේ මෙතන චාර්ජින් මෝඩ් එක මම ආයෙ මෙහෙම ක්ලික් කරනවා. ක්ලික් කරන් පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඇක්ටිවේට් කියලා වැටෙනවා. ටර්න් ඔෆ් ද ස්ක්‍රීන්. ඒ කියන්නේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔෆ් කරත් අවුලක් නැහැ. ස්ක්‍රීන් එක ඔෆ් කරන්න ඕනේ නැහැ. මම මෙහෙම තියෙද්දිම දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් 118ක් තියෙන බැටරිය චාර්ජින් මෝඩ් එකේ තියෙන්නේ. මේක ඔයගොල්ලෝ චාර්ජින් මෝඩ් එක දාද්දී අනිවාර්යෙන් චාර්ජර් ගහලා තියෙන්න ඕනේ. නැත්තම් මේක වැඩ කරන්නේ නැහැ. හරි, මම දැන් මේ විදිහට චාර්ජින් එක ගලවනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට. එතකොට මේක එලාම් කරනවා. අපි දුන්න පෙටන් එක ගහනකම් මේක එලාම් කරනවා. ඊට අමතරව මෙතන දැන් මම කොහොමද චාර්ජ් එක ගලවලා තියෙන්නේ ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. මෝෂන් එකේ මේකේ චාර්ජර් ගහලා තියෙන්නම අවශ්‍ය වෙන්නේ නැහැ. ඕගොල්ලොන්ට ෆෝන් එක ඕනම තැනක තියන්න පුළුවන්. කියලා ෆෝන් එක පොඩ්ඩක් හරි යන්තම් හරි හෙලවුණත් ඇති. මේක යන්න පටන් ගන්නවා. මම මේ විදිහට ෆෝන් එක මේ විදිහට ඒ මොඩ් එක ඔන් කරනවා. මේ විදිහට කවුන්ට් ඩවුන් එකක් යනවා තප්පර 5ක. තප්පර 5 කවුන්ට් ඩවුන් එක ගියන් පස්සේ මේ විදිහට ඇක්ටිවේට් කියලා වැටලා තියෙනවා. ටර්න් ඔෆ් ද ස්ක්‍රීන් කියලා තෙන්නනවා.
ස්ක්‍රීන් එක ඔෆ් කරද්දී නැවත් එකයි මම දැන් මේ විදිහට ෆෝන් එක සොලෝ කරනවා සොලෝ එක නම් මට පෙන්වන්න දෙන්නේ නැහැ මම එක ෆෝන් එකක් මේ වීඩියෝස් එක කරන හින්දා මම මේ විදිහට ඔයගලන්ට ෆෝන් එක සොලෝ කරලා පෙන්වනවා එහෙනම් සොලෝ කරපු ගමන් ඔයගලන්ට බලා ගන්න නැවත අර එලාම් එක වැඩ කරවුවා හරි ඊට අමතරව මේකේ සෙටින්ග්ස් ටිකක් තියෙනවා ඔයගලන්ට හදා ගන්න පුළුවන් මම මේකේ මෙන්න මෙතන සෙටින් එකට යනවා සෙටින් එකට ගියන් පස්සේ මේ වගේ සෙටින් ඔයගලන්ට අවශ්‍ය විදියට සකස ගන්න පුළුවන් මෙතනින් ඔයගලන්ට කැමති එලාම් ටෝන් එකක් තෝරගැනීමට හැකියාව ලැබෙනවා ඒ වගේම මෙන්න මෙතන තියෙනවා යටම ෆ්ලෑෂ් පොලිස් ලයිට් ඩියුරින් එලාම් කියලා ඒ ටික් එක ඔන් කරගත්තොත් මේ ඇක්සස් ඉල්ලනවා ඇලෝ කරන්න ෆෝන් එකේ ෆ්ලෑෂ් එකත් ඔන් වෙලා ඩිස්ප්ලේ එකක් ඩිම් වෙන්න පටන් ගන්නවා එකපාරට මම ඒකත් පෙන්නන්නම් දැන් මම ආයේ මෙතන මෝෂන් එක දෙනවා නැවතත් මේ වගේ තප්පර පහක් කවුන්ඩවුන් එක ගියන් පස්සේ මම ඔයගොල්ලන් ෆෝන් එක සරලව පෙන්නන්නම් ඔයගොල්ලෝ මේ දේ ට්‍රයි කරලා බලන්න මම බලන්න මේ විදිහට ස්ක්‍රීන් එකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙව වෙනවා ඊට අමතරව පිටුපස්සහ ෆ්ලෑෂ් ලයිට් එකත් ඔටෝ වෙන්න පටන් ගන්නවා ඒක මට පෙන්වන්න විදියක් නැහැ ඔයගොල්ලෝ ඒක ඔයගොල්ලෝ ඒක ට්‍රයි කරලා බලන්න හරි අද වීඩියෝ එක එච්චරයි වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඒ වගේම අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මං ගිහින් එන්න ඕගොල්ලන්ට සුබ දවසක්